සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ esocial.lk කියන අපේ වෙබ්සයිට් එකේ කොහොමද අලුතෙන් ඇකවුන්ට් එකක් හදලා මුදල් උපයන්නේ කියලා. ඔයාලට මේකේ හැඳින්වීමක් කරනවා නම් මේකේ ඔයාලා කිසිම විදියකින් ඩිපොසිට් එකක් අවශ්‍ය නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මේකේ අපි දෙන පොඩි පොඩි ටාස්ක් කම්ප්ලීට් කරලා earn කරන්න තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ තව යාළුවෝ ඉන්නවා නම් එයාලත් මේකට එකතු කරගෙන ඔයාලට කමිෂන් එකක් ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්නකොට මේකෙන් මුදල් උපයන්න ගොඩාක් ක්‍රම තියෙනවා. අපි මේ හැමදේම කියලා දෙනවා. අපි මුලින්ම අද ඔයාලට කියන්නේ කොහොමද ඇකවුන්ට් එකක් අලුතෙන්ම ක්‍රියේට් කරගන්නේ කියලා. හරි. අපි මුලින්ම බලමු. මෙන්න මේ විදිහට අපි වෙබ්සයිට් එකට ලොග් වුණාම ඔයාලට මෙතන පෙන්නනවා join now කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන යූසර් නේම් එක ටයිප් කරන්න මුලින්ම. ඔයාලට පුළුවන් යූසර් නේම් එක ටයිප් කරන්න ඔයාගේ. ඊට පස්සේ පල්ලෙහාන් දෙනවා ෆුල් නේම් එක. ඊට පස්සේ ෆුල් නේම් එක දෙන්න ඔයාගේ. ඊළඟට තියෙනවා ඔයාගේ ඊමේල් එක ටයිප් කරන්න. ඔයාට පුළුවන් පල්ලෙහාන් ඔයාගේ ඊමේල් එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් මෙතනට දෙන්න. ඒ දුන්නට පස්සේ ඔයාට ජෙන්ඩර් එක තෝරන්න එනවා. එතන ටික් එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අනිවාර්යයෙන්ම මෙතන බලන්න use and buy කියලා දෙකක් තියෙනවා. ඒ use and buy කියන දෙකෙන් ඔයාට user කියන එක තමයි ඔයා ටික් එකක් දාන්න ඕන. ඒ user කියන එකට ටික් එකක් දාන්න. ඊට පස්සේ ඔයාට පාස්වර්ඩ් එකක් මෙතන ටයිප් කරන්න තියෙනවා. කැරක්ටර් 6කින් තියෙන පාස්වර්ඩ් එකක් ඔයා කැමති පාස්වර්ඩ් එකක් ටයිප් කරන්න. ඊළඟට මේ තීම් ඇන්ඩ් කන්ඩිෂන් කියන එකට ටික් එකක් දාන්න. මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තීම් ඇන්ඩ් කන්ඩිෂන් කියන එකට ටික් එකක් දාලා ක්‍රියේට් ඇකවුන්ට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක එනවා සයින් ඉන් වෙන්න. ඊට කලින් ඔයාලට ඊමේල් එකක් ඇවිල්ලා ඇති. ඔයාගේ දීපු ඊමේල් එකට අනිවාර්යෙන් ඒක බලලා ඊමේල් එක වෙරිෆයි කරන්න ඕන ඔයා. මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා ඊමේල් එක බලන්න. මේ ඊමේල් එකේ තියෙනවා පල්ලෙහාන් ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක තමයි ඔයා ඕපන් කරන්න ඕන. අන්න මේ තියෙන ලින්ක් එක, අන්න ඒ ලින්ක් එක ඕපන් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා ඔයාගේ සක්සස්ෆුලි විදිහට වෙරිෆයි වෙලා තියෙනවා කියලා ඊමේල් එක. ඊට පස්සේ ඔයාට ඔයාගේ යූසර් නේම් එක මෙතනට දීලා ඔයා දීපු පාස්වර්ඩ් එක දීලා සයින් ඉන් වෙන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාට අලුතෙන්ම එකතු වෙන අයට අපිත් එක්ක මෙන්න මේ විදිහට ඇකවුන්ට් එකක් හදලා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාට ඇකවුන්ට් එකට ගිහාම පෙන්නන්නේ. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි කියලා දෙන්නම් කොහොමද මේක earn කරන්නේ, කොහොමද මේකේ ටාස්ක් කම්ප්ලීට් කරන්නේ, අන්න ඒ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා.